Hey everyone, welcome back to our channel. අයිබෝන් 100%ක්ම ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක විතරක්ම භාවිතා කරලා නිවැරදිව සහ සරලව AI tools වලින් ෆ්‍රී වීඩියෝ එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකකින් කතා කරන්න මම බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. So, let's get started. AI තාක්ෂණය ගැන ෂෝට් වීඩියෝ එකක් තමයි අද නිර්මාණය කරන්න යන්නේ. මුලින්ම මම chat GPT එකට යනවා. ඒකට ගිහිල්ලා මට අවශ්‍ය කරන ස්ක්‍රිප්ට් එක හදාගන්න මම මේ විදිහට සර්ච් කරගන්නවා. හරි මේ විදිහට මට දැන් ස්ක්‍රිප්ට් එක හම්බෙලා තිනවා. මම මෙතනින් මේක කොපි කරගන්නවා. කොපි කරගෙන මම ඊළඟට යනවා මේක voice එකක් හදාගන්න ඕන නිසා Level Labs IO කියන AI tool එකට. ඊට පස්සේ ඒකට sign in වෙලා මේ විදිහට මෙතනින් පුළුවන් get start free කියන එක ටච් කරපුවාම ඔයාට යන්න පුළුවන්. ඊට පස්සේ sign up වෙන්න තියෙන ඔයාට email එක හරහා මේකට sign up වෙන්න පුළුවන්. හරි එහෙම sign up වුණාට පස්සේ මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ මුලින්ම තියෙන්නේ ඔයාලට අවශ්‍ය කරන voice එක select කරගන්න. මම මෙතනින් Adam කියන voice එක select කරගන්නවා. ඊට පස්සේ voice settings හදා ගන්න තියෙනවා. voice settings වල මෙතන stability එක clearance එක ඔයාලට අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. මම මේක උපරිම තියා ගන්නවා දැනට. ඊළඟට මේ පේන තැනදී ඔයා අර ගත්ත script එක මෙතෙන්ට paste කරලා voice එකක් විදියට හදා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා දන්නවා මම මේක ගත්තේ ස්ක්‍රිප්ට් එකක් විදිහට. දැන් මෙයාට මේක සම්පූර්ණ මේ විදිහට දුන්නාම එයා ඔටෝමැටිකලි අර දීලා තියෙන කමාන්ඩ්ස් ඉඳන් ඔක්කොම එයා කියවනවා. මට ඒ නිසා මේ කමාන්ඩ්ස් කියවන්න අවශ්‍ය නැති නිසා මම ඒ ටික මේ විදිහට ඩිලීට් කරගන්නවා. මට අවශ්‍ය ටික විතරක් මෙතන ඉතුරු කරගන්න. හරි දැන් මම අනවශ්‍ය කොටස් ටික අයින් කරගත්තා. දැන් අත්‍යවශ්‍යම කොටස් ටික මෙතන තියෙන්නේ. දැන් මේ විදිහට ස්පීච් එකක් විදිහට මම මේක ජෙනරේට් කරගන්නවා. ඉතින් මෙතන ටච් කරලා පස්සේ ඔයාලට ජෙනරේට් කරගන්න පුළුවන් මේක voice එකක් විදිහට. දැන් ජෙනරේට් වෙන ගමන් තියෙන්නේ. We're diving into the fascinating world of AI technology. Artificial intelligence is a topic that has been making waves across various industries, and today we'll explore its impact, benefits, and some of the amazing applications that are already changing the way we live. So, let's get started. හරි දැන් voice එකක් විදිහට මේක ජෙනරේට් වෙලා තියෙන්නේ. මම දැන් මෙතන ටච් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. මට දැන් අවශ්‍ය වෙන 3D image එකක්. මම ඒකට යනවා meetleonardo.ai කියන වෙබ්සයිට් එකට. දැන් මෙතනින් මේ විදිහට launch app දීලා මම මේ site එකට log වෙනවා. මෙතනදී yes I am wishlisted කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට මේ site එක load වෙනවා. මේ වගේ 3D images ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට සිද්ධ වෙනවා මේක ඩෙස්ක්ටොප් මෝඩ් එකට දාගන්න. මම උඩ තියෙන තිත් තුන ටච් කරලා ඩෙස්ක්ටොප් මෝඩ් එකට දාගන්නවා. image generation ටච් කරාට පස්සේ මේ විදිහේ prompt එකක් ඔයාලට pop up වෙනවා. එතනින් ඔයාලට prompt එක දීලා search කරගන්න පුළුවන්, generate කරගන්න පුළුවන් නිවැරදි ෆොටෝ එකක්. මම මෙතනදී මේ විදිහේ prompt එකක් තමයි භාවිතා කරන්නේ. ඊට පස්සේ මෙතන generate දීලා 3D image එකක් ඔයාලට ගන්න පුළුවන්. හරි දැන් මේ විදිහට අපේ image එක load වෙනවා. මට මෙතනින් පළවෙනි image එක පොඩ්ඩක් හොඳයි වගේ දැනෙනවා. තව හතරවෙනි image එකත් හොඳයි වගේ දැනෙනවා. මේකේ හතරවෙනි image එකේ පොඩ්ඩක් details වැඩිපුර වෙනවා. ටිකක් realistic ගතියක් තියෙනවා. මම ඒ නිසා හතරවෙනි image එක තෝරගෙන මෙතනින් මේක download කරගන්නවා. හරි මට දැන් අවශ්‍ය වෙනවා temp mail එකක් හදාගන්න. මොකද මම ඊළඟට යන site එක free version එක අපි පාවිච්චි කරන නිසා නැවත අපිට log වෙන්න වෙන්නේ temp mail එක හරහා. generate කරගත්ත temp mail එකෙන් DID කියන මේ site එකට මම sign up වෙනවා. email එක දීලා ඔයාලට කැමති password එක මෙතනින් දීලා continue කරලා මේ site එකට log වෙන්න පුළුවන්. ඔයා temp mail එක හදද්දි වෙනම browser එකකින් ඒක කරගන්න. මොකද අපිට email එක verify කරගන්න වෙනවා. මේ විදිහට ඊමේල් එක මෙතනින් වෙරිෆයි කරගන්න. ඊට පස්සේ සයිට් එකට කිසිම ප්‍රශ්නයක් නැතුව ලොග් වෙන්න පුළුවන්. මෙතනින් කන්ෆර්ම් කරගෙන සයිට් එකට ලොග් වෙන්න. මේ සයිට් එකත් අපිට ඩෙස්ක්ටොප් මෝඩ් එකට දාගන්න වෙනවා.
ඊළඟට මේ ජෙනරේට් කියන තැනට ගිහිල්ලා ඔයාට වීඩියෝ එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඇඩ් කරගන්න තියෙන වොයිස් එක යටින් ඇඩ් කරගන්න පුළුවන් ඔයාගේ අර ඉමේජ් එක. ඊට පස්සේ මේ උඩ තියෙන ජෙනරේට් බටන් එකෙන් ඔයාලට පුළුවන් වීඩියෝ එකක් විදිහට මේක නිර්මාණය කරගන්න. ඊට පස්සේ මෙතනින්වත් ජෙනරේට් දෙන්න ඕනේ ආපහු. දැන් හරි අපේ වොයිස් එකයි ඉමේජ් එකයි කම්බයින් වෙලා දැන් ලස්සන වීඩියෝ එකක් විදිහට නිර්මාණය වෙලා තියෙනවා. Back to our channel. Today we have something really exciting to talk about. මෙතනින් අපිට පුළුවන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. CapCut කියන ඇප් එක භාවිත කරලා තමයි අපි මේ වීඩියෝ එක එඩිට් කරගන්නේ. CapCut එකට මේ විදිහට වීඩියෝ එක ඇඩ් කරගන්නවා මුලින්ම. YouTube short වීඩියෝ එකක් තමයි මම නිර්මාණය කරගන්න යන්නේ. ඒ නිසා මට මුලින්ම ෆෝමැට් එක මාරු කරගන්න වෙනවා. මම මෙතනින් ෆෝමැට් එකට ගිහිල්ලා එතනින් 9ට 16 කියන ෆෝමැට් එක මෙතනින් ලබා දෙනවා. හරි දැන් අපිට පුළුවන් අපි තෝරගත්ත ෆෝමැට් එකට අදාළව වීඩියෝ එක එඩිට් කරගන්න. මම මෙතන මේ වීඩියෝ එක චුට්ටක් උඩින් තියා ගන්නවා. මොකද මට අවශ්‍ය වෙනවා සබ්ටයිටල් ටිකක් දාගන්න. ඒ නිසා මම වීඩියෝ එක මේ විදිහට මෙතන ප්ලේස් කරගන්නවා. හරි ඔයාලට පේනවා දැන් අපි ගත්ත වෙබ්සයිට් එකේ අපි වීඩියෝ එක ජෙනරේට් කරගත්ත වෙබ්සයිට් එකේ වෝටර්මාර්ක් එක වැදිලා තියෙනවා. මට මේ වෝටර්මාර්ක් එක අයින් කරගන්න ඕනේ. මම ඒ නිසා මෙතනදී ඕවර්ලේ එකක් යොදාගෙන වෝටර්මාර්ක් එක අයින් කරගන්නවා මගේ ලෝගෝ එක එතෙන්ට ඇඩ් කරලා. මට මේ ලෝගෝ එක එන්ටයර් වීඩියෝ එකේම සම්පූර්ණව තියෙන්න ඕන නිසා මම මේ විදිහට ඩ්‍රැග් කරගෙන වීඩියෝ එක අවසානයේ දක්වා ගෙනියනවා. දැන් මට මේ වීඩියෝ එකට සබ්ටයිටල් දාගන්න ඕනේ. මම ඒ නිසා මෙතන ටෙක්ස්ට් එකට ගිහිල්ලා මෙතන ඔටෝ කැප්ෂන්ස් ඔන් කරගන්නවා. මෙතන අපි ඉංග්‍රීසි වලින්ම තමයි මේක දෙන්න වෙන්නේ. මොකද මේක දැනට සපෝට් කරන්නේ ඉංග්‍රීසි වලට විතරයි. නැත්නම් අර වෙනත් භාෂාවකින් කරපුවාම ලිප්ස් එහෙම වෙනස් වෙනවා. එතකොට අර නියම රසය වීඩියෝ එකේ නියම අගය එකතු වෙන්නේ නැති වෙයි. මේ විදිහට සබ්ටයිටල් ටික අවිල්ලා තිනවා. දැන් අපිට පුළුවන් මෙතනින් මේක එඩිට් කරගන්න, සයිස් එක වෙනස් කරගන්න, අකුරු වෙනස් කරගන්න, ඒ ඕන දෙයක් කරගන්න පුළුවන් මෙතනදී. මේ විදිහට drag and drop කරලා ඔය විදිහට ඕන තැනකින් අවශ්‍ය තැනකින් තියාගන්න පුළුවන්. Hey everyone, welcome back to our channel. Today we have something really exciting to talk about. මට මෙතන මේක පොඩ්ඩක් ලොකු වැඩි වගේ. මම ඒ නිසා චුට්ටක් පොඩි කරගන්නවා. පොඩි කරලා මේ විදිහට තියාගන්නවා. Everyone, welcome back to our channel. Today we have something really exciting to talk about. We're diving into the fascinating world of AI technology. Artificial intelligence is a topic that has been making waves across various industries, and today we'll explore its impact, benefits, and some of the amazing applications. හරි දැන් වීඩියෝ එක මට අවශ්‍ය විදිහට වෙලා තියෙනවා. මම මෙතනින් මේක එක්ස්පෝර්ට් කරගන්නවා මේ විදිහට. එක්ස්පෝර්ට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් එතනින්ම ෂෙයා කරගන්නත්. එහෙම නැත්නම් එතනින්ම ඩන් කරලා වීඩියෝ එක සේව් කරගන්න. Hey everyone, welcome back to our channel. Today we have something really exciting to talk about. We're diving into the fascinating world of AI technology. Artificial intelligence is a topic that has been making waves across various industries.
එහෙනම් ওই විදිහට තමයි අපි AI use කරලා ස්මාර්ට්ෆෝන් එක විතරක් use කරලා ෆ්‍රී වීඩියෝ එකක් නිර්මාණය කරගත්තේ. එහෙනම් මේ විදිහට ඔයත් අදම ඔයාගේ YouTube channel එක නිර්මාණය කරගෙන මේ වගේ වීඩියෝස් වලින් ඔයාගේ YouTube journey එක පටන් ගන්න. සරලව නිවැරදිව ඔයාට වීඩියෝ එක නිර්මාණය කරන හැටි දැනගන්නට පුළුවන් වුණා නම් අනිවාර්යෙන් like එකක් දාලා යාළුවන්ට දැනගන්නත් share කරලා අනිවාර්යෙන්ම අමතක නොකරම කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වටිනා වීඩියෝස් තවත් බලන්න අනිවාර්යෙන්ම මතක ඇතුවම ටෙක්වර්ස් YouTube channel එක subscribe කරන්න.